ශ්‍රී ලාංකික අපි හැමෝම මේ මොහොතේ සිටින්නේ ඉතාමත් අසීරු මොහොතකයි. මේ මොහොතේ ඔබ සහ ඔබ උපයාගත් දේ සුරක්ෂිතව තිබිය හැක. නමුත් තවත් කෙනෙක්ට මේ වර්ෂාව ජීවිත කාලය තුළ ලබාගත් සියල්ල අහිමි කර ඇත. එහි වේදනාව දන්නේ ඒ කෙනාමයි. ඔබ මේ මොහොතේ සුරක්ෂිත වුවත් අපගේ ජීවිත කොතන කොයි මොහොතේ අවසන් වේවිදැයි අපි නොදනී. එසේනම් මේ මොහොතේ ඔබට කෙනෙක්ට උපකාර කිරීමට අවස්ථාවක් ලැබී ඇත. කෙනෙක්ව ආරක්ෂා කිරීමට අවස්ථාව ලැබී ඇත. වචනයෙන් හෝ කෙනෙක් වෙනුවෙන් ප්‍රාර්ථනාවක් කිරීමට අවස්ථාවක් ලැබී ඇත. ඔබ අද සුරක්ෂිතව ඉන්නත් කෙනෙක්ට සියලු දේ අහිමි වෙන්නත් යම්කිසි හේතුවක් ඇත. එය කර්මය කියා විශ්වාස කිරීම නොකිරීම ඔබට භාරයි. ඔබ වැපරූ දෙය ඔබට දිනක ලැබෙනු ඇත. දිනක අප රැගෙන යන්නේ අප එකතු කරගත් හොඳ හෝ නරක පමණයි. මේ අසීරු දින ඔබත් සුරක්ෂිතව සිටින්න. අන් අය ගැනත් සිතන්න අමතක නොකරන්න. ඔබත් උතුම් මානුෂීය ගුණාංග ඇති මිනිසෙකු ලෙස මේ මොහොතේ කටයුතු කරන්න.